බුදුදහමේ ඇතුළත් වන ආකාරයට සතුට පිළිබඳව යම් අදහසක් අපි කලින් දැනගත්තා. ඒකත් එක්කම අපි මේ සතුට පිළිබඳව බුදුදහමේ පවතින අදහස අපිට ප්‍රධාන වශයෙන් කාරණා දෙකක් මගින් දැනගන්න පුළුවන්. එකක් තමයි මේ භෞතික ලෝකයේ තුල අපි ලබන ලෞකික සතුට කියන එක. අනිත් එක තමයි මේ ලෝකෝත්තර වශයෙන්, ඒ කියන්නේ අපි භෞතිකමය වශයෙන් ලබන දෙයින් ඔබ්බෙහි පවතින යම් සතුටක් පිළිබඳ බුදුදහමේ සඳහන් වෙනවා. ඒ නිසා මේ කාරණා දෙක අපිට වෙන වෙනම හඳුනා ගන්න පුළුවන්. එතකොට අපි මුලින් මේ ලෞකික සතුට කියන එක මොන ආකාරයේද කියලා අපි අවධානය යොමු කරනකොට පින්වත්නි පැහැදිලිව පේන දෙයක් තියෙනවා. ඒ තමයි අපි කලින් දැනගත් ආකාරයටම, ඔබ දන්න ආකාරයටම අපි මේ ඉන්ද්‍රියන් මගින් ලබන අත්දැකීම් මත, එහෙම නැත්නම් අපි සරලව කිව්වොත් ඔබ දන්නවා මේ ඇහැ කියන එක සම්බන්ධ වෙලා තියෙනවා සෛල මගින්, අපි කියන නියුරෝන මගින් මේ මොළයත් එක්ක. ඒ වගේම ඔබේ දිව කියන එක නියුරෝන මගින් මොළයත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. ඒ වගේම ඔබේ කනත් ඒ විදිහටම සම්බන්ධයක් තියෙනවා. ඒ වගේම ඔබේ හම ඇතුළු ශරීරයේ සියලු ඉන්ද්‍රියන් මේ මොළයත් එක්ක සම්බන්ධ වෙලා තිබෙනවා. ඒ නිසා අපි මේක හඳුනා ගන්න පුළුවන් මේ ශරීරය පුරා විහිදී ගිය ස්නායු මගින්, සෛල මගින් මේ සමස්තය, අපි කියනවා ස්පයිනල් කෝඩ්, එහෙම නැත්නම් සුසුම්නාව හරහා මොළය සමග සම්බන්ධ වීමක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රබල සංනිවේදන පද්ධතියක් මොළය හා බැඳිලා මේ ශරීරය පුරාවටම පවතිනවා. එතකොට ඔබේ ඇහැට යම් ආකාරයක දර්ශනයක් දකින්නකොට, උදාහරණයක් වශයෙන් අපි කිව්වොත් මේ සතුට ලබන්නේ අපි දන්නවා දැන් මේ ඉන්ද්‍රියන් මගින් ලබන දේ කේන්ද්‍ර කරගෙන කියලා. එතකොට උදාහරණයක් වශයෙන් අපි ඇහැට දකින්න දෙයක් වශයෙන් ඔබට මගතොටේදී මිත්‍රයෙක් ඔබ పూర్වයෙන් දැකලා තියෙන හෝ කවුරු හරි පුජ්‍යලයක් මුණ ගැහෙනවා. අපි හිතමු මේ පුද්ගලයා ඔබ මීට පෙර දැකලා තියෙන කෙනෙක්. ඔබ මීට පෙර මේ පුද්ගලයා දැකලා තියෙනවා කියනකොට පින්වත්නි, එතන තියෙන ප්‍රධාන වශයෙන් මේ බුදුදහමේ හඳුන්වන පංචස්කන්ධය තුල දකින්න ලැබෙන කාරණාවන් හතරක් ඔස්සේ අපිට මේ කාරණාව විග්‍රහ කරගන්න පුළුවන්. මුලින්ම මෙතන තියෙන විඥානයක්. මොකද මේ විඥානය කියලා කියන පින්වත්නි, අර ඔබ සැරිසරනකොට නැත්නම් ඔබ ගමන් කරනකොට ඔබේ ඇහැට ගැටෙන මේ පුද්ගලයා දුටු සැනින්ම ඇහැ සහ ඒ පුද්ගලයා අතර සම්බන්ධයක් ඇති වුණු ගමන්ම ෂණිකවම ඔබට විඥානයක් ඇති වෙනවා. ඒ විඥානයේ මගින් මොකද්ද වෙන්නේ? මේ මොළය ෂණිකව තමන්ගේ ඒ සංනිවේදන පද්ධතියට සාපේක්ෂව, පූර්ව අත්දැකීම් වලට සාපේක්ෂව සංඥාව කියන එක ක්‍රියාත්මක වෙනවා. එහෙම නැත්නම් හඳුනා ගන්නවා මේ පුද්ගලයා කවුද කියලා. ඒ පුද්ගලයා හඳුනා ගැනීම කියන කාරණාව එහෙමනම් විඥානීය තුලින් ෂණිකව මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. පුද්ගලයා සහ ඇහැ ගැටීම තුල ඒ අදාළ සංඥාව සංනිවේදනමය ක්‍රියාවලියක් වශයෙන් මොළය හා සම්බන්ධ වෙනවා. ඒත් එක්කම මේ හඳුනා ගැනීම තවදුරටත් ඔබට යනවා. ඒ තුල අපි ඒක හඳුනා ගන්නවා සංඥාව කියලා. ඒ සංඥාවත් පස්සේ පින්වත්නි ඊළඟ ක්‍රියාත්මක වෙනවා. මොකද්ද? ඒ සංඥාව කියන එක තුල හඳුනා ගැනීම ක්‍රියාවලියේදී වේදනාව කියන එකට යනවා. අපි කියනවා මෙතන මේ පුද්ගලයා කවුද කියලා මොළය තහවුරු කරගෙන මොළය මැසේජ් එකක් දෙනවා. මොළයේ තියෙන අපි කියනවා ප්ලෙෂර් සෙන්ටර්ස් කියලා. එහෙම නැත්නම් මේ සතුටුදායක රසායනිකයන් නිපද වීමක් මොළය තුළ සිද්ධ වෙනවා. ඒ පුද්ගලයා ඔබ දන්න ප්‍රියශීලී පුද්ගලයෙක් නම්. එහෙනම් මේ අත්දැකීම නැත්නම් මේ sannivedana, මේ මැසේජ් එක, මේ පණිවිඩය මොළය තවදුරටත් මේ ප්ලෙෂර් සෙන්ටර්ස් ඇක්ටිව් කිරීම, ක්‍රියාත්මක කරවීම හරහා මොකද්ද වෙන්නේ පින්වත්නි? අපි වේදනාව විඳීමක් සිද්ධ වෙනවා.
ඊළඟට මේ විඳීම කියන එක තුල නතර වෙන්නේ නැහැ පින්වත්නි. එතනින් ඔබට තවත් යනවා එහෙනම් මොකද්ද? සංඛාර කියන தത്വයට. එහෙනම් මේ සංඛාර කියන தത്വයට යන්නේ මොකද්ද? තව දුරටත් මේ පුද්ගලයා තුල අපි මේ ක්‍රියාවලියෙහි නිරත වෙනවා කොහොමද? ඔබට ඒ ප්‍රෙෂර් සෙන්ටර්ස් ඇක්ටිව් වුණ ගමන්ම මේවා ඒ රසායනික ක්‍රියාත්මක වුණ ගමන්ම ඔබේ පුද්ගලයාට සිනහ වෙනවා, අතට අත දෙනවා, නැත්නම් සිප වෙළඳ ගන්නවා. මෙවැනි ආකාරයෙන් අපි මේ සතුට ලබනවා. එනේ සංඛාර කියන தත්ත්වය තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේක පින්වත්නි සංඛාර වලින් පටන් ගන්න විඥාණයෙන් ඉවරුණාද නැත්නම් සංඥා ආදී වශයෙන් මේක කොතනින් හෝ නිමාවක් නැහැ. මේක චක්‍රීයයි. මේක බුදුදහම කියන්නේම හේතුඵලවාදී දහමක්. හැම තිස්සෙම බුදුදහම තුළ ඉබේ සිදුවෙන දෙයකට වඩා දෙයක් ලෝකේ හටගන්නේ ඇති වෙන්නේ යම් යම් ආකාර හේතුප්‍රත්‍ය කේන්ද්‍ර කරගෙන කියන කාරණාව ඔබ දන්නවා. ඒක බුදුදහමෙන් පැහැදිලිව අපිට බුදුදහම අධ්‍යයනය කිරීමේදී අපිට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් දෙයක්. එහෙනම් පින්වත්නි මේ ලෝකෝත්තර සතුට කියන එක දැන් අපි ලැබෙන්නේ මොන ආකාරයේද කියන එක පැහැදිලි. සරල අදහසක් අපිට තියෙනවා. මොකද මේ සරල අදහස මේ වේදනා සංඥා විඥාන සංකාර කියන මේ தত্ত্বයන් මොළය තුල ක්‍රියාත්මක වීම තුල මොළයේ තියෙන රසායනික තත්ත්වයන් නැත්නම් අපි කියන මේ නියුරෝන නැත්නම් සෛලවල ක්‍රියාත්මක වීමේ ඇතිවන වෙනස් වීම මත භෞතිකව ලැබෙන ස්වභාවයක් තමයි අපි මේ සතුට කියලා පැහැදිලි කරන්නේ. එතකොට අපි මේ උදාහරණයක් ගත්තේ ඇහැ කියන කාරණාව. ඇහැට දර්ශනයක් විදිහට ඔබේ මිත්‍රයෙක් ඔබට මුණ ගැහිම කියන උදාහරණය පදනම් කරගෙන. මේකම පින්වත්නි දිව හා සම්බන්ධයෙන්, කන හා සම්බන්ධයෙන්, ඒ වගේම ඔබේ ස්කින් එක අපේ ශරීරය හා සම්බන්ධව මෙන්න මේ විදිහේ ඕනෑම දෙයක් මේ ඉන්ද්‍රියන් මත ගැටීම මත තමයි ඔබේ සතුට කියන එක தත්ත්වය දක්වා අපේ මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. එහෙනම් දැන් අපි මෙතන කියවා ගත යුතු දෙයක් තියෙනවා. ඒක තමයි අපි මේ විශාල වශයෙන් කැපකිරීම කරලා වෙහෙස වෙලා මහන්සි වෙලා අපි යම්කිසි භෞතිකමය තත්වයක් පිනවීමට තමයි මේ උත්සුක වෙන්නේ මේ ලෞකික ජීවිතය තුළ. පින්වත්නි ඒක අපි මේවා අවබෝධ කරගන්නේ ඒ තත්වයන් අවබෝධ කර ගැනීමට මිස ඒවා වැරදි කියලා කීමට නෙවෙයි. අපි දෙයක් අවබෝධ කරගෙන ඒ දේ කරන්නේ යම් ආකාරයෙන් අපි තවදුරටත් කරනවද ඒ කරනකොට ඒක ප්‍රතිඵල අපි දැනගෙන ඒක කරන්නේ. ඒ නිසා අපි මේ දේ කොච්චර කළත් මේකෙන් අපිට ලැබෙන්නේ මෙන්න මේ වගේ ඵලයක් කියන එක අපි දැනගෙන. අපි හැමදාම තේරුම් ගන්න ඕනේ දේ තමයි මේ භෞතික ලෝකයක අපි ජීවත් වෙන්නේ. ඒ භෞතික ලෝකයේ තුල ජීවත් වෙනකොට ඒ භෞතික ලෝකයේ විඳින්න අවශ්‍ය වෙන ඒ අවශ්‍ය කාරණාවන් තුළ අපි ජීවත් වෙන්න ඕන, ක්‍රියාශීලී වෙන්න ඕන, වැඩ කරන්න ඕන. හැබැයි අපි තේරුම් ගන්න ඕන පින්වත්නි මේ ලෞකික ජීවිතය තුළ ක්‍රියාකාරී වීම තුළින් අපි අපේක්ෂිත දේ සහ ලැබෙන දේ මොකක්ද කියන එක. ඒවා බොහොම සියුම්ව අවබෝධ කරගත යුතු ධර්ම කාරණා. ඒ නිසා අපි දැන් මේ සතුට ලබන්න පින්වත්නි නොයෙක් දේ අපි කරනවා. ඒ නිසා මේ විදිහේ භෞතිකමය මොලේ සිද්ධ වෙන වෙනස් වීමක් තුළ ලැබෙන සැපය කියන එක සතුට කියන එක නිසා අපි බොහෝ දේවල් කරනවා. කෙනෙක් සමාජයේ විසින් අනුමත ශිෂ්ට සම්පන්න විදිහට මේ වින්දනය ලබනවා. තවකෙක් සමාජය ප්‍රතික්ෂේප කරන අසම්මත විදිහට ඒ සතුට ලබනවා. ඉතින් මේ දෙන්නම ලබන්නේ සතුට. හැබැයි ලබන ආකාර වෙනස්. ඒ නිසා අපි පුළුවන් තරම් උත්සුක වෙන්න ඕනේ සමාජ සම්මතයන් තුල ජීවත් වෙමින්. සමාජ සම්මතයන් තුල හිරවීම තුල නෙමෙයි සමාජ සම්මතයන් කියලා කියන්නේ පවතින ලෝකයේ පැවැත්ම දෙසා අපි විසින් ගොඩනගාගෙන තිබෙන ගොඩනැගීම්. ඒක නීතියෙන් වෙන්න පුළුවන්, සදාචාරයෙන් වෙන්න පුළුවන්, සංස්කෘතික මූලධර්මයන් තුළ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පොදු සාමූහිකත්වය තුළ ගොඩනැගුණු මොනෑම හෝ දෙයක් වෙන්න පුළුවන්. ඒ දේවල් අපි සමාජයාන්ත්‍රණයේ ක්‍රියාවලියට රුකුලක් වශයෙන් ඒ දේවල් පිළිගනිමින්
අපි මේ ජීවිතයේ සතුට කියන එක ලබා ගන්න උත්සුක වෙන්නට ඕන. ඒ වගේම අපි මේ කාරණාවන් තුල තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. ඒක තමයි මේ භෞතිකමය වශයෙන් ලබන සතුට පින්වත්නි අපිට වෙනත් උපක්‍රමශීලීව ලබනවා වෙන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට වෙළඳ පොලේ තියෙන භාණ්ඩයක් ගත්තොත් ඔයා හිතන්න ඔයා කඩේට ගිහිල්ලා දොඩම් බීම් එකක් ගන්නවා. පින්වත්නි ඔබ ඇත්තටම සබුද්ධිකව හිතුවොත් ඔයාලා බැලුවොත් බොහෝ විට ස්වභාවිකම නැචරල් දොඩම් බීමමද ඒකෙත් අන්තර්ගත වෙන්නේ. ඔබේ පිළිබඳව හිතනවද? එහෙම නැත්නම් ඒ දොඩම් රසය කෘත්‍රිමව නිර්මාණය කරන ලද්දක්ද? මෙන්න මේ සංකල්පයම ඔබ ඔබේ මේ සතුට කියන සාධකය අවබෝධ කර ගැනීමට අපි යොදා ගත්තොත් බලන්න දොඩම් බීම කියන එක ඒ අරමුණම ඔබ අර කෘත්‍රිමව මිලදී ගන්න දේ තුලින් ඔබගේ ඒ සතුට කියන එක වෙනුවෙන් නැත්නම් ඔබේ අවශ්‍යතාවය වෙනුවෙන් ඔබ යොදා ගන්න. එතකොට ඒක පානය කිරීම තුළ ඔබ හිතනවා මේ මම දොඩම් බීම එකක් තමයි පානය කළේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපට පැහැදිලි වෙන දෙයක් තියෙනවා. ඒ තමයි අපි මේ ලෞකික ජීවිතයේ අපි ලබන සතුට කෘත්‍රිමව මේ ආකාරයකින් මිනිස්සු ලබනවා. ඉතින් කොහොම වුණත් මේ පිළිබඳව ඇති අවබෝධය තුළ අපිට පුළුවන්කමක් පවතිනවා මේ ඇලීම් ගැටීම් වලින් ඔබ්බේ ලෝකෝත්තර මේ තත්වයක් බුදුදහමේ කතා කරනවා. අන් ඒ පැත්ත පිළිබඳව යම් අවබෝධයක් ලබන්න. ඊට පෙර තවදුරටත් අපි මේ පිළිබඳව අවබෝධයක් ලබනවා නම් පින්වත්නි විද්‍යාත්මකව මේ සතුට පිළිබඳව පුද්ගලයාගේ ක්‍රියාශීලීත්වය මත පුද්ගලයාගේ චර්යාත්මක වෙනස් වීම මත සතුට ලබන ආකාරය මත මොලේ තරංගවල ස්වභාවය අනුව අපට මේ සතුට පිළිබඳව යම් අවබෝධයක් ලබා ගැනීමට පුළුවන්කම පවතින. අපි ඊළඟට බලමු මේ මොලේ තරංගවල ක්‍රියාකාරීත්වය කොහොමද කියන කාරණා.